ආශිර්වාදමත් දවසක්. අද දවසෙත් දෙවියන් වහන්සේගේ වචනයට ඇතුළු වෙමු. උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ 27 වෙනි පදය. ඒ ස්ථානයේ දෙවියන් වහන්සේ තමාගේ ස්වරූපෙන් සමානත්වයෙන් මිනිස්සය හැදුවා. දැන් මෙතන මිනිස්සය කියන එකට හීබ්‍රු වචනය තමයි ඇඩම්, ආදම්. දැන් මේ මිනිස්සය කිව්වහම අපිට මේ මිනිස්සය වෙන් කරන්න බෑ. පැත්තකට දාන්න බෑ පුරුෂයෙක් හැටියට. හේතුව මේ 27 වෙනි පදේ පහළට යනකොට පේනවා උන්වහන්සේ ස්ත්‍රියද පුරුෂයද කොට ඕන්නු මැව්වා කියලා. දැන් ඔබ දැනගන්න ඇඩම් තුල නැත්නම් ආදම් තුල ස්ත්‍රිය සහ පුරුෂය ඉන්නවා. ඒ කියන්නේ සහකරු සහ සහකාරිය. දැන් මේ දෙදෙනා තාම භෞතික තලයට ඇවිල්ලා නැහැ. උන්ට තාම හැඩයක් පෙනුමක් නැහැ. මොකද පොළවේ දූවිල්ලෙන් පස් වලින් තමයි ඔවුන්ට හැඩයක් ලැබෙන්නේ. උන්වහන්සේ හැඩයක් දෙනවා. ස්වරූපයක් දෙනවා. බොඩි එකක් ශරීරයක් දෙනවා. දැන් මේ සියල්ලම වෙන්නේ තවම ආත්මික තලයේ. ඉන්විසිබල් රෙල්ම් එක. ඒ කියන්නේ අදෘශ්‍යමාන තලයේ. දෘශ්‍යමාන තලයට තාම ඇවිල්ලා නැහැ. දැන් මෙතන ඔබට රහසක් කියලා දෙන්නම්. ඔබ මේ පොළවේ ඇස් වලින් දකින අත් වලින් අල්ලන්න පුළුවන් හැමදේම මේ පොළවේට එන්න කලින් ඒවා ආත්මික තලයේ තමයි නිර්මාණය වුනේ. ඔරිජින් එක මුල් ආරම්භය නොපෙනෙන තලය, ආත්මික තලය. ඒ නිසා තමයි ඔබ කිතුණුවන් හැටියට, දේව දරුවන් හැටියට ආත්මික තලයේ දේවල් වලට ඔබ කුසගින්නකින් පිපාසකින් ඉන්න අවශ්‍ය. දැන් අපි තවත් ගැඹුරට යනවා. අද අපි කතා කරමු මෙතන උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ 28 වෙනි පදය. බලන්න මේ ස්ථානයේ 28 වෙනි පදේ මොකද කියන්නේ? උන්වහන්සේ ඔවුන්ට ආශිර්වාද කළා. මෙතන කියනවා දෙවියන් වහන්සේ ඔවුන්ට ආශිර්වාද කළා. දැන් ඔබට පේනවද? දෙවියන් වහන්සේ ඔහුට නෙමෙයි ඔවුන්ට බහුවචනය. මෙතන ආශිර්වාද කළා කියන වචනේ හීබ්‍රු වචනේ තමයි බරක්. ඒ කියන්නේ උන්වහන්සේ මේ මිනිස්සයා තමා වෙතට අවනත කරගත්තා. ඒ කියන්නේ දෙවියන් වහන්සේට දන නමස්කාර කරන්න සැලැස්සුවා. ඒක කලේ කොහොමද? උන්වහන්සේ තමා සන්තකයේ තිබුණු සියල්ලටම මේ මිනිස්යන්ට ස්වාමිත්වය බාර දුන්නා. අධිපතිකම බාර දුන්නා. ඔබ දන්නවා මිනිස්යන් හැටියට අපිට කවුරු හරි උපකාර කරනකොට, අපිට උදව් කරනකොට, අපිට පුදුම විදිහට සහයෝගයක් දෙනකොට අපි මිනිස්යන්ට අවනත වෙනවා. ඒක ස්වභාවයක්. නමුත් මෙතන දෙවිඳුන් ඒ වගේ දෙයටත් වඩා උසස් දෙයක් තමයි මිනිස්යවන ඔබෙන් මගෙන් උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. මේ ස්ථානයේ කියනවා පහළට යද්දී දෙවියන් වහන්සේ ඔවුන්ට කියනසේක්. නැවතත් බහුවචනේ ඔහුට නොවේ. නුඹලා බෝවි වැඩි වෙමින්. නුඹ නොවේ. මෙතන කියනවා නුඹලා බෝවි වැඩි වෙමින් පොළව පූර්ණ කොට ඒක යටත් කරගන්න. මුහුදේ මත්ස්‍යයන් කෙරෙහිද, ආකාශයේ පක්ෂීන් කෙරෙහිද, පොළව පිට හැසිරෙන සියලු සතුන් කෙරෙහිද අධිපතිකම් කරන්නයි කීසේක. දැන් මෙතන සරලවම කිව්වොත් ගුවන, ගොඩබිම, මුහුදේ සියලු ආධිපත්‍ය මනුෂ්‍යයට දුන්නා. ඒ කියන්නේ ඔබට මට දුන්නා. දැන් මෙතන උන්වහන්සේගේ පළවෙනි දේ තමයි නුඹලා බෝවි වැඩ වෙන එක. බෝවි වැඩි වෙන එක දේව කැමැත්ත. ඒ නිසා බලන්න මේ වචනේ අපි යමු මුල් වචනයට. මොකද්ද මේ බෝවි වැඩි වීමෙන්? multiply කියන එක හේබ්‍රු වචනේ තමයි රාබා. to increase, to multiply, to become many. ඒ කියන්නේ සමූහයක් වෙන එක. වඩා දේව පැටව බිහි කරන එක දේව කැමැත්ත. දෙවියන් වහන්සේ ඒක බලාපොරොත්තු වෙනවා. අපි හැම දෙයකින්ම වැඩි වෙන්න ඕනේ. අපි වර්ධනය වෙන්න ඕනේ. ඊළඟ එක කියනවා වර්ධනය වුණාට වැඩක් නැහැ, වැඩි වුණාට වැඩක් නැහැ, බෝ කරාට වැඩක් නැහැ. පළ දරන්න ඕනේ. be fruitful. හීබ්‍රු වචනේ තමයි පාරා. to bear fruit, be fruitful. පළ දරන්න ඕනේ. අපි කසාද බැන්දනම් කසාද ජීවිතය පළ දරන්න ඕනේ. පළ දරනවා කියන්නේ පඩිපෙලක් වගේ ළමයි හදනවා කියන එක නොවේ. කසාද ජීවිතය දවසින් දවස සුන්දර වෙන්න ඕනේ, ප්‍රීතිමත් වෙන්න ඕනේ, තෘප්තිමත් වෙන්න ඕනේ. ස්වාමී වූ යේසුස් වහන්සේ ළඟට යන දවසේ දක්වා තමා එකිනෙකාට විශ්වාසවන්ත වෙන්න ඕනේ. මේ එකම ළිඳෙන් වතුර ටික බොන්න ඕනේ. ලිංගික තෘප්තිය ඒ දෙන්නගෙන් විතරක් ඒ දෙන්න ලබා ගන්න ඕනේ. මේ වගේ පළ දරන්න ඕනේ. ලෙඩ වෙන්න බෑ, රෝගී වෙන්න බෑ. බෙහෙත් වලින් ජීවත් වෙන්න බෑ. දිව්‍ය සෞඛ්‍ය තුල පළ දරන්න ඕනේ. අච්චානයක් වගේ වැඩ කරන්න බෑ. ප්‍රඥාවන්ත විදියට ක්‍රියා කරන්න ඕනේ, තීරණය ගන්න ඕනේ. වෙනද වගේ අර ගොන් කතා කියන්න බෑ. ප්‍රඥාවේ වචනයක් තමාගේ මුඛයෙන් එන්න ඕනේ, පළ දරන්න ඕනේ.
ප්‍රගතියක් තිබෙන්න ඕනේ. දෙවට වැටහෙනවද මම කියන එක? දැන් දෙවියන් වහන්සේ මනුෂ්‍යගෙන් අපේක්ෂා කරේ උදාර ජීවිතයක්. අද උදාරකමක් නැහැ මනුෂ්‍යයන්ට. මනුෂ්‍යන්ට උදාරකමක් නැහැ. දැන් ඔබ භාර්යාවක් ස්වාමි පුරුෂයෙක් නම් මේ වචනේ අහන ඔබ කිතුණුවෙක් හැටියට වසර ගාණක් ගමන් කරනවා ඇති. ඔබ සභාවට යනවා ඇති, එනවා ඇති. සමහරට ඔබ සේවය කරනවා ඇති. ඔබ බයිබලයේ පොත් 66ම කටපාඩමින් දන්නවා ඇති. නමුත් ඔබගේ ජීවිතේ ඔබ දෙන්න ලෝකවල් දෙකක නම් ඉන්නේ. දෙවිඳුන්ගේ කේන්ද්‍රීගත ආශිර්වාදය ඔබගේ පවුලට එන්නේ නැහැ. හේතුව ඔබගේ අදහස් දෙකක්. ලිංගික කාර්යයේදී විතරක් දෙන්න එකට එක්සිත් වුණාට වැඩක් නැහැ. ජීවිතේ හැම තැනකදීම ඔබ ස්වාමි පුරුෂයෙක් නම් භාර්යාවක් නම් ඔබ එකට අනුගත වෙන්න ඕනේ, ලයින් වෙන්න ඕනේ, එකට පෙළ ගැහෙන්න ඕනේ. තීරණයක් ගනිද්දී දෙන්නත් එක්ක සාකච්ඡා කරන්න ඕනේ. මොකද හදවතින්, මනසින්, ආකල්ප වලින් එකිනෙකට ගැලපෙන්නේ නැති පරස්පර විරෝධී දෙන්නෙක් තමයි කසාදයට එකතු වෙන්නේ. ඊට පස්සේ දෙන්නට සිද්ධ වෙනවා එක්කෙනෙක් බවට පත් වෙන්න. ඒක තමයි දේව වචනේ දෙවිඳුන්ගේ කැමැත්ත. ඒකට පරිබාහිරව වැඩ කරොත් ආශිර්වාදයක් නෙමේ, දුකක් සහ පොරබැඳීමක් තමයි හැම දවසෙම සිද්ධ වෙන්නේ. ඒ නිසා මම අනාගතේ මේක ගැන ඔබට විග්‍රහ කරන්න යනවා, උගන්වන්න යනවා. ඉතින් ඔබ තේරුම් ගන්න, අද මේ ලෝකය මුළු මැවිල්ල වැරදි මනුෂ්‍යයන්ගේ අතට ගිහිපු නිසා දුක් විඳිනවා. රෝම පොතේ කියනවා මුළු මැවිල්ලම වේදනා විඳිනවා, ගාවිනා විඳිනවා. ඇයි? දෙවිඳුන්ගේ පුත්‍රයෙක් කවද්ද අපිව බේරගන්නේ? අපිව ඇවිල්ලා මේ ශාපයෙන් ගලවගන්නේ කවද්ද කියලා බලාගෙන ඉන්නවලු මුළු මැවිල්ල සියල්ල. නමුත් අද දවසේ කිතුණුව පවා අච්ඡානයි. ඔවුන්ගේ ජීවත් වෙන වටපිටාව දැක්කම පේන ඔවුන් අච්ඡාන බව. ගහක අත්තක් දැක්කොත් ඒක කඩලා දානවා. කොළයක් දැක්කොත් ඒක විනාශ කරනවා. පිරිසිදුව තියෙන පාරක් තොටක් දැක්කහම ඒකට ටොෆිය කකා ඉන්න ටොෆි කොලේ දානවා. නැත්නම් කිරි පැකට් එක දානවා, යෝගට් කෝප්පේ දානවා. හැබැයි නමින් කිතුණුව. පැය 24ම නිරාහාරයෙන් ඉන්න කිතුණුව. ඔබ දන්නවද දෙවිඳුන්ගේ මේ මැවිල්ල බාර දුන්නේ මොලේ අවුල් වෙච්ච නැත්නම් වයර් මාරු වෙච්ච සෙට් එකකට නෙමෙයි. නිර්වුල් දේව පුත්‍රයන්ට මේක බාර දුන්නේ. ඒ නිසා අද දවසේ ඔබ මෙවැනි ආකාර කිතුණුවෙක් නම් දැන් වයර් ටික මාරු කරගන්න කාලය ඇවිල්ලා. මොකද දෙවිඳුන් ඔබගේ යාච්ඡාව අහනවා කියලා ඔබ විශ්වාස කරනවා. නමුත් එහෙම වෙන්නේ නැහැ. දෙවිඳුන් ඔබට ප්‍රසන්නයි කියලා ඔබ හිතා තියාගෙන ඉන්නවා. එහෙම වෙන්නේ නැහැ. හැබැයි යක්ෂයා ඔබට ප්‍රසන්නයි. මොකද යක්ෂයාට ඕන උනේම මුලින්දලම මැවිල්ල විනාශ කරනවට. ඌට මැවිල්ල අවුල් කරන්න ඕන උනා. ඒ නිසා ඔබ යක්ෂයාට උදව් කරන කෙනෙක් බවට පත්වෙච්ච කිතුණුවෙක් නම් මේ ඉගැන්වීම් එක්ක දැන් නිවැරදි මාවතට එන්න කියලා මං ඊටාම යටහත්ව ඔබගෙන් ඉල්ලනවා. ඕකේ? ඒ නිසා දෙවියන් වහන්සේගේ හදවත හඳුනා ගන්න. පාස්ටර්ගේ හදවත නෙමෙයි ඔබ හඳුනා ගන්න ඕනේ, දෙවියන් වහන්සේගේ හදවත. අද ගොඩක් සභාවලට ගියාම කිතුණුවන්ට වෙන්නේ පාස්ටර්ගේ හදවත, පාස්ටර්ගේ නෝනාගේ හදවත හඳුනා ගන්නවා. ඊට පස්සේ ඒ දෙන්න සතුටු කරන්න හදනවා. ඒක වැරදි. දේව වචනය තුලින් දෙවියන් වහන්සේගේ හදවත හඳුනා ගන්න. උන්වහන්සේ සතුටු කරන්න. උන්වහන්සේ සතුටු කරන්න පුළුවන් උන්වහන්සේ කියන දේ කරන්න, යටත් වෙන්න. එනිසා මේක වැටහෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. අපි ඊළඟ අධ්‍යයනයේදී හමු වෙමු. Thank you. God bless you.